දවසක් කියලා පිළිගන්නවා මගේ YouTube channel එකට. අද මම ගෙනාවේ travel කරන ඔයාලට ගොඩක්ම ඕන වෙන Bluetooth speaker එකක් ගැන. ඒ තමයි අඩු මුදලට තියෙන JBL K4 Plus Bluetooth speaker එක. මේකේ features ටික මේ box එකේ සටහන් කරලා තියෙනවා. ඒ වගේම හොඳ battery life එකකුත් තියෙනවා. ඒ වගේම මේ වගේ තවත් ස්පීකර් එකක් තියෙනවා නම් අපිට ඒක කම්බයින් කරලා එකට යූස් කරන්නත් පුළුවන්. අපි එහෙනම් මේක අන්බොක්ස් කරලා බලමු. මුලින්ම බලා ගන්න පුළුවන් AUX කේබල් එක සහ පවර් කේබල් එක හොඳ ක්වොලිටි එකකින් තියෙනවා. මේකේ තවත් විශේෂත්වයක් තමයි උඩින් හොඳ ක්ලිප් එකක් අල්ලගන්න හොඳ මවුන්ට් එකක් තියෙනවා. හොඳ ක්වොලිටි එකක් තියෙනවා වගේම හොඳ පෙනුමකුත් තියෙනවා. ඒ වගේම ස්පීකර් 3ක් සහ සබ් එක මේකේ තියෙනවා. ඒ වගේම පිටිපස්සේ බටන්ස් සහ AUX පෝට් එක සහ USB පෝට් එක මෙතන බලා ගන්න පුළුවන්. උඩ තමයි මේකේ අපිට අවශ්‍ය කරන බටන් ටික සපයලා දීලා තියෙන්නේ. පවර් බටන් එක, ප්ලේ පවුස් බටන් එක සහ වොලියුම් අප් ඩවුන් බටන්ස් මෙතන තියෙනවා. අපි දැන් මේක පවර් ඔන් කරලා බලමු. මේකේ තියෙන තවත් එක විශේෂත්වයක් තමයි මේක ඕනෑම තැනක පහසුවෙන් හිටවන්න පුළුවන් වෙන පිටිපස්සේ ආධාරක දෙකක් තියෙනවා. ඒක එදිනෙදා පාවිච්චියේදී ගොඩක් උපකාරී වෙනවා. මොකද ඕනෑම තැනක ඒතකොට මේ හිටවලා අපිට මේක සිංහලන්න පුළුවන්. ඉතින් අද අපේ channel එකෙන් මම ගෙනාවේ JBL K4 Plus කියන Bluetooth speaker එක ගැන quick unboxing review එකක්. මම හිතනවා ඒක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. We'll be right back.